Gomone ya. Ay shopping. Barai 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 barai. Ah, deka mo hari. Case tiyena badu daaganne. Oh. Oyata thara loku petti tiyenawa. Me obe avadane pinisai. Hai meva. Ada api me ena wedagath gamanak yanna læsi vela inne. Dan me badu bag wala pack karagena me Dubai wala indan aaye Lankawata enna hadanawa nevi. Ita kalin tiyenawa ena special wedagath wedak karanna me e wedeyata yanna tamai ada hadanne. Ithin man hitanawa me video eka balana oyalatath ena wedagath watina video ekak wei kiyala. Eka nisa kohewat yanna epa. Enna apith ekka me gamana me video eken oyalatath watina deyak igena ganna puluwan. අපි වෙ එක්ක යන්න ඕන ටැක්සිය ඇවිල්ලා තියෙන්නේ දැන් ඉතින් මේ පැක් කරගත්ත බඩුත් අරගෙන ගමන යන ගම එහෙනම් කට්ටිය ගමනේ යා කුචි ඔයා කොහොමද අපි මේ යන ගමන ගැන පොඩි ඉඟියක් දෙනවා නම් දෙන්නේ මම ඉඟියක් දෙනවා නම් දෙන්නේ මේ ගමනෙන් පස්සේ ආයේ shopping මං කොහොමද දනවත් දෙන්නේ ඉඟිය අපේ බර පොඩ්ඩක් සැහැල්ලු වෙන්න යන්නේ hari-hari shoot-nya lah itu. Right. Dan ini mei barin nidahasinnya ani. Mei barin nidahasin ada. Itu saya tahu barang goda gaya dan ne. Itu berarti barang nidahas kerja kamu nih. Ini enak barang. Api ramak ramai nidahas kerja. Barang nidahas kerja ane udah bukan ane peti ya sama ini. Kue jalan win nih. Mei ada lagi apa barang nidahas kerja ane dan ne. Dan mikir dura kekang ngawat. Mukadmi win nih ane kelar tuh istri gue nih. Ona dan tama misteri gian ni ane, ino barata bari usang ngau baru deket tama imi deng, mete di gair lagi ini, i baru deket pepe ni ane mene me peti, api de flight deke aranya ane puluang, bar limit dekat dia no, meheng kucir shopping kerat aranya ane puluang, ikli limit dekat kita ito ada aranya ane bag, iting dan no ane me shopping dia ada basi, badi hari yang kerat dia ni me kusi baru, wala shopping video ni dakin nadi, tani kero hiti kusi area gini. Kusi area yang ini, kita memegang tiket teman itu ini. Barang limit tiket payno, memegang tiket opo maranya ini kalau flight tiket ini tapi itu apa? Baru paling kota sak, kago, ini dala, langka awat awan, box sekat. Ini tapi dua orang kata min kago service sekat, Royal kago. Ini mereka ini keran ini langka awi ayah ini. Ini mereka teman tapi dua orang kata peti ya. Jadi dan last ini kami baru tiket peti itu dala, awan. Mereka lalu ke tiada nama door to door service sekarang. Itu yang api Dubai vala inna tanatam wahana yang ke vala. Itu sendiri baru tika pack kerja na. Lankawa teja vala. Lankawa yang nona gederet kelim eh dora kore tama yana. Itu kota tiada ni. Mereng gederin pete gua dora kading. Lankawa dora kading gak ta. Aye dua anda main na dayak na. Dan samaan ni mereka lalu me box sekarang arge na. Api Dubai vala inna gederet ena. Hebat, api mereka lalu keng special request kita kira, padahal ini apa? Api baru tiga ram meten ten nang kira, muka dapat ini video kita kerjakan nona sah, ini tanah balan nona nisa, sah padahal kita ini istri yang udah gain nona nisa, ini sah tuh api taxi keng meten baru tiga ram nggak? Sure, nene kocir baru tiga kami kita pack pay itu, kocir barang allah itu kira, ini sah tuh api hitre hitre deh bal dah gina apa? Hebat, mereka kita kerjakan sama mana? Kita kerjakan baru tiga pack ran itu ada ini lazy. Abi mau potong pedi pura katak kan awa? Tapi video kerana orang ini. Right, enang ini, mau baru pura aku peti itu nih. Enu yang matamai, taxi ini, botol lighter ini mau dipotong gant, katawal ini. Oya bagi silote paling etil matamai, taxi ini. Egi nisa, arak cawa gana boru ena diak nih. Egi gula mau packer no ane? Egi gula mau packer no. Mulim mau packer lah dia nih. Api gat tuar podi lipe. Lipe. Lipe esit, uyena pihena badu. Setak amma dia nama deh. Itu pasti me kal atau udah nih dia nama. Bisa mana nih? Kanan mana ini semua? Powder mau kerja itu kerja? Eh semua dah kah? Kau kaya mau mana? Eh semua dah nanti bela? Hari ini semua dah kerja kerja.
අයි සාමාන්‍යයෙන් ඕන කෑමක් අරන් යන්න පුළුවන් නේ අවුලක් නැහැ නේ කෑම බීම ගෙනියන්න පුළුවන් මොන දෙයක් කෑම බීම ඕන දෙයක් යවන්න පුළුවන් නේ යවන්න බැරි අපතම මේ ඒ කියන්නේ ලීක සිගරට් සහ ඉලෙක්ට්‍රික් බඩු අපි ඩෝර් ටු ඩෝ එකේ ගන්නෙ නැහැ ආ ඉලෙක්ට්‍රික් බඩු මොනවත් ගන්නෙ නැහැ ඉලෙක්ට්‍රික් බඩු ගන්නෙ නැහැ ඩෝර් ටු ඩෝ එක ඩෝර් ටු ඩෝ එකේ ගෙලින්ම ගෙදර ළඟට මරවනේ අනම්මනම් කේස් නැතුව केस तीन बड़ू दागन ने। लिखते बड़ू गनियाँ न पुरवन में हैं इधर लांका वाटे आना वाला। हाँ। लाल तो लांका वे गवर्नमेंट के दिला तीनों विशेष वारापत्र साध्यक और उधर के लगे इधर तीनों ना डॉलर दाह के लवंस से काट तीनों। ये तो कोटे डॉलर दाह के लवंस से कट ये लाल तो ड्यूटी न तो विदुली उपकरण में पेय कर गाना पुरवन कस्टम में एक उन्हें आरान जानने पुलवा आरान जानने पुला मैं कागो दानने बे ओ दं डो टू डो एके अभी कस्टम क्लीयरेंस करना ही इंदा अभी विद्युत पकड़ना मनोहर जानने ना मगर इतने कोटे ड्यूटी का जवान ना अजय एक यानी करंट किंग वैध करना चूटी बड़ू अपकत जानने नहीं विद्युत पकड़ना गोड़ा क्या डो टू एके अभी जानने ना निकाह राहुल अपने मशीन ने आके ඒ වගේ එකක්වත් නැහැ. නෑ පොඩි ඒ වගේ එකක් නෑ. ඉතින් එහෙම දානවා. එහෙම ගැටලුවක් නැහැ. විශේෂයෙන් රයිස් කුකර්, වොෂින් මැෂින්, ෆ්‍රිජ් ඒ වගේ දේවල්. ආ, ඒ වගේ ඒවා තමයි බැරි නේ. ඔව්. ඒතර වීදුරු බඩු එහෙම මොනවා හරි තියෙනවා නම් දැන් පිංගම් ඊට පස්සේ මොනවා හරි බෝතල් වල දාලා තියෙන මොනවා හරි හිතන්නකෝ ඔය ඔලිව් ඔයිල් හරි මොනවා හරි කියලා. බෝතල් වල දාලා තියෙන ඒවා ඇත්තටම අපිට කළා තමයි පැකින් කරන්නේ. මේ වීදුරු බඩුත් ඒ වගේ තමයි අපේ බබලට පින්නයක් ගහලා ඒ විදිහට තමයි අපි බඩු මේ පැකින් කරන්නේ. ආ එතකොට මොකොත් එහෙම බින්දින්නේ කරන්නේ එහෙම අවුලක් නැහැ නේ. නෑ නෑ. ඒවා අපි පැකින් කරලා ස්ටිකර් එකක් ගහනවා බින්දෙන බඩු තියෙන ඒවට. මේ ආරක්ෂිතව තමයි මේ බඩු යවන්නේ. මෙන්න පැකින් නම් පැකින්. හොම්මෝ ගිහිල්ලා ගලිම රාමෙන් නූල්ස්ම කන්න යන්නේ. ලංකාව වාරන්න අමාරු වෙන්නේ. එක එක ඔප්ෂන්ස් නේ ගොඩක් තියෙනවා. ඉතින් අක්කමම දාගත්තා. ආ මං හිතුව ටික හරි නේ. ගානට. ඔයා මැන්නද? ගෙදරින් නා. ඒකනේ. ආ සබත් දෙකක් දාගන්න පුළුවන් නේ ගහනට. අඩේ මේ මේ දෙක නම් මං ඇත්තටම නිකන් ඔහේ දාන් ආවේ. සැකීට. මට හැබැයි ෂුවර් එකක් තිබ්බා මේ දෙක නම් දාගන්න බැරි වෙයි කියලා. ඒ සැකීට අරන් ආවේ ඒවා. දැන් අයියට බඩු ටිකක් දැක ගමන් කියන්න පුළුවන්ද මේ බොක්ස් එකට දාන්න පුළුවන්ද බැරිද කියලා? ඔව් ඇත්තටම ඒ කියන්නේ බඩු ටික දැක්කම අපිට කියන්න පුළුවන් බොක්ස් එක හරි යනවද මොන වගේ බොක්ස් එකටද ඒක වැච්චෙන්නේ කියලා. මේක කොහොමත් බොක්සස් නේ ඩෝ ටු ඩෝ එකේ බොක්ස් සයිසස් දෙකක් තියෙනවා. මේ අපි අරන් තියෙන්නේ මේ පොඩි බොක්ස් එක. ඊට වඩා තව ලොකු සයිස් එකේ බොක්ස් එකක් තියෙනවා. අපි ඒ ටිකත් පෙන්වන්නම්. ඔව් මේක බඩි බොක්ස් එක. ටීචර්ස් බොක්ස් එකකුත් තියෙනවා. ඒකට සාමාන්‍ය කිලෝ 50ක් 55ක් වගේ දාන්න පුළුවන්. මේකට කිලෝ 25ක් විතර වගේ. ආ මේකට කිලෝ 25 නේ. 25ක් විතර වගේ තමයි බඩු දාන්න පුළුවන්. තව ටික දවසක් හිටියනම් එහෙම කිලෝ 50ක තමයි ඕන වෙන්නේ ඇයි. 50කත් මදි වෙනවා. මදි වෙනවා. ඕ 50 3 4ක් යවන්නම තව ටිකක් හිටියනම් එහෙම. මේ මේකේ නැද්ද වේකන්සිස් එහෙම. දැන් දැක්කනේ මට පොඩි පළපුරුද්දක් තියෙනවා. වැඩි හිටියේ නැති වුණත් නේ. ගානට දන් නැතුව වුණත් මේ අරන් ඇවිල්ලා තියෙන බඩු ටික ඔක්කොම පැටවුණා. දැන් අපි මේකට කවරෙකුත් දානවා මල්ලී. ආ අරකට කවරේ. ඔව් මේකට අපි කවරයක් දානවා. ඒවට අමතර ගාස්තුව මොනවත් අය කරන්නේ නැහැ. ආ අපි කවරයක් දාලා මේක රැප් කළා මේ විදිහට යවන්නේ ආරක්ෂිතව. මොකද ගොඩාක් වෙලාවට දුක් මාංශයෙන් හම්බ ගන්න මුදල් වලින් මිනිස්සු මේ ගෙදරට යවන්නේ. තමන්ගේ දරුවන්ට අම්මා තාත්තට යවන බඩු ටික තියෙන. ඉතින් ඒක ආරක්ෂාකාරීව අපි ලංකාවට යවනවා. කිසි බඩුවක් අඩු වෙන්නේ නැතුව අපි ගෙදරටත් බාර දෙනවා. මේක ඇත්තම කතාව කිව්වොතින් අපි වගේ අයට වඩා ඕන වෙන්නේ මෙහෙ වැඩ කරන අයට නේ. ඔව්. මේ විසිට් වෙනවා විසිට් වෙන අයත් එහෙම දානවා. ඊට ගොඩාක් තියෙන මෙහෙ ලංකාවේ දැන් අවුරුදු 2ක් අවුරුදු 3 එහෙම යන්න තියෙනවානේ. ඉතින් ඒගොල්ලෝ තමයි යාළගේ අර පවුලත් එක්ක පවුලට ගෙදර ආයතන මොනා හරි කෑම බීම ඇඳුම් පැළඳුම් මේ වගේ දෙයක් යවලා ඒකෙන් ඉතින් ගොඩක් සතුටු වෙනවා මෙහෙ ඉන්න අය. නෑ ගෙදර අයත් බලන් ඉන්නේ මොනවා හරි එවන කන්නේ නේ. ඩුබායි වලින් එව්වේ නැද්ද මොනවත්ක්වත් කී කියේ නේ බලන් යතිනේ ඉතින් ගෙදර කට්ටිය. ඩුබායි වලින් කියලා කියන්න එපා. මොකද මේක UAE කියලා කියන්න ඕනේ. මොකද මේගොල්ලෝ මේ ප්‍රාන්ත හතේමනේ ඕන තැනක ඉන්න කෙනෙක්ට පුළුවන් මේ සර්විස් එක ගන්න. ඒ හින්දා ඕගොල්ලෝ ඉන්නේ සාජද, අබුඩාබිද, ඔය තීරණ හැම පැත්තෙම යූ. හත කියන්න පුළුවන් නෑ. නෑ මට මන් ගියපු තැන් තුන. ගියව තුනට වඩා ගියා. හතරයි. අපි ඩුබායි, සාජා, අබුඩාබි අජ්මාන් ෆුජිරා ෆුජිරත් ගියා. ආ ඒ පහටම ගියා. අපිට දෙකයි කවර් කරන්න බැරි වුණේ. මොකද රසල් කයිමයි මොකද්ද? අලයින් ඒ දෙකනේ. ඒ දෙක තමයි බැරි වුණේ මේ ටුවර් එකේදී කවර් කරන්න. ඒ කියන්නේ ඒ හතේ ඕන තැනකට අයියලා වාහනේ යවනවා. අපි යවනවා. ආ ඒකට වෙනම කිසිම චාර්ජයක් ගන්න නැහැ. ලංකාවෙත් ලංකාව පුරා ඕන තැනකට යන වාහනේ. ලංකාවෙත් ලංකාව පුරාම ඒ කියන්නේ උතුරු නැගෙන යාපනය, මඩකලපුව, අම්පාර හැම සියලුම තැනකට අපි ඩිලිවර් කරනවා. ආ ඒ කියන්නේ UAE වල දොරෙන් ගත්තා
ලංකාවේ දොරට අරන් ගියා. බාර දුන්නා. ඒකේ නැගෙනහිර පළාත සහ උතුරු පළාත විතරක් අපි මේ මේකට අමතරව ඩිරම් 50ක්, ඒ කියන්නේ අපි බඩි බොක්ස් එක ඩිරම් 170යි. ඒක නැගෙනහිර පළාත සහ උතුරට නම් ඩිරම් 220ක් යනවා. ඩිරම් 50ක් වැඩි වෙනවා. ලොකු සයිස් එක තියෙන්නේ කිලෝ 50ක. ඒක ඩිරම් 260යි. ලංකාවේ ඕන තැනකට අපේ නැගෙනහිර සහ උතුරට ඩිරම් 50ක් වැඩි වෙනවා. ඒකට 310ක් යනවා. ආ ආ ආ. අපි ඩිස්ක්‍රිප්ෂන් එකෙත් ඒ ගණන් ටික දාන්නම්. එතකොට ඔයගලන්ට මේ කන්ටැක්ට් නම්බර්ස් ඔක්කොම දුර ඔයගලන්ට වැඩි විස්තර දැනගන්න පුළුවන්. දැන් මේ වීඩියෝ එක බලාගෙන බලාගෙන යද්දී ඔය ටික අමතක වෙන්න පුළුවන්. ඒ හින්දා මතක ඇතුව ඩිස්ක්‍රිප්ෂන් එකත් කියවන්න. එතකොට ඒ විස්තර ටික ඔක්කොම දැනගන්න පුළුවන්. ඊට අමතරව දැන් මේ මෙහෙ ඉන්න අය වැඩ කරන අය දැන් අවුරුදු දෙකෙන් අවුරුදු දෙකෙන් ලංකාවට යනකොට ඒගොල්ලෝ දානවා වුඩන් බොක්ස්. ආ මේ තියෙන ඒවා. ආ මේ ලොකු පෙට්ටි නේ. ඔව්. මේක 2 මීටර් බොක්ස් එකක්. ඒ කියන්නේ 4යි 4යි 4. අඩි 4ක් දෙකයි 4ක් පල්ලයි අඩි 4ක් උසයි. විදේශගත වෙලා හිටියනම් මේ එයාලට තියෙන ඩොලර් 1000ක ලවන්ස් එක. ඉතින් ඒක නිසා එයාලා ලංකාවෙන් ගෙවන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මෙහෙ විදේශගත සමිකයන්ට මේක ගෙවන්න ඕනේ නැහැ. මේක රජයෙන් දීලා තියෙන විශේෂ වරප්‍රසාදයක්. මේක 2 මීටර් අර පොඩි එක දෙන එක 1 මීටර් එක. 4යි 4යි 2. ඊටසේ 4 4 3 මීටර් එකහම අපේ මීටරය මීටර් එකහමාර මීටර් 2 මීටර් 3 අඩි 6ක් 2 අඩි 4ක් පල්ල එහෙම තියෙනවා. ඊටසේ මීටර් 4 8යි 4යි 4. ඒ වගේ වුඩ් බොක්ස් තියෙනවා. මේවයි විදුලි භාණ්ඩ විදුලි උපකරණ මේවා ඇතුලේ ගෙනියනවා. ඊට අමතරව දැන් මේ ටීවී වගේ අපිට ලබා දෙන ඒවා තියෙනවා ටීවී. දැන් මේවට අපි ලී වලින් ක්‍රේට් ලී වලින් සම්පූර්ණ රාමුවක් ගහනවා. ආ ඒ සයිස් එකට ලී රාමුවක් ගහනවා. මේ මොකද මේ මේක ටීවී එකක්. මේක දැන් සාමාන්‍ය ඩැමේජ් වෙන්න පුළුවන්. ඒ නිසා අපි කන්ටේනර් වලට දැම්මා. මේ නිසා ලී රාමුවක් ගහලා තමයි මේක අපි කන්ටේනර්ට පටවන්නේ. අඩේ මාරයිනේ. ඒවා ඒ කියන්නේ ෆ්‍රිජ් එකක් ගත්තත් එහෙමයි. වොෂින් මැෂින් එකක් ගත්තත් ඒවට වුඩන් ෆ්‍රේම් එකක් ගහලා තමයි මේ ඉතින් කස්ටමයිස් වෙනම ගහනවා ඒවට නේ. ඒවට ගහනවා. අම්මට සරි මරුනේ. ඔව්. කස්ටමයිස් කරා. මොකද ඇත්තටම අර මේ දුක් මාංශයලා හම්බ කරලා ඒ යවන එක ලංකාවට ගිහිල්ලා මොනවාරි ඩැමේජ් එකක් වුණොත් අපරාධ මිනිස්සුන්ගේ සල්ලි ඔව් ඉතින් නේ එන ආසාවෙන් යවන එකනේ නේ ඇත්තටම ඔව් ඉතින් මහා ඒ කියන්නේ මේ පිටරටවල් වල ඇවිල්ලා ගොඩක් සැප විඳිනවා අඩුයි ගොඩක් ඉතින් මිනිස්සු දුක් සල්ලි හම්බ කරන්න ඉතින් ඒ හම්බ කරන්න තමන්ගේ පවුල වෙනුවෙන් ඔව් ඉතින් පුදුම කට්ටන්නේ කන්නේ මෙහෙ ජොබ් කරන කට්ටිය ඉතින් ඒ කට්ට කාලා හම්බ කරලා ඒවෙන් ගන්න දේවල් ඉතින් පරිස්සමෙන් ලංකාවට යන්න එපැයි ඔයාලා කරන්නේ ඔය පරිස්සමෙන් ලංකාවට ගිහින් දෙනවනේ පරිස්සමෙන් ලංකාවට බඩට ගියාම නේද ඉතින් මෙන්න පෙට්ටි සයිස් ටික ඔයාට පුළුවන් මේ කුචීගි ස්කේල් එකත් එක්ක මේකේ ස්කේල් එක මනගන්න මෙන්න පෙට්ටි සයිස් එක වඩා ලොකුයි කියන්න හදන්නේ ඒක ඔයාට තරහ ලොකු පෙට්ටි තියෙනවා ඉතින් මල්ලී අපේ වෙහාස් තියෙනවා කොළඹ නුවර සහ අඩලච්චේන දැන් මේක යන ඇතරම අඩලච්චේන වලට ආ බොක්ස් එක ඒ වෙහාස් එක යන සමහරලා නැගෙනහිර පළාත අම්පාර මඩකලපුව ඒ ප්‍රතිවල ඉන්න අය එහෙන් ඇවිල්ලා ගන්න මොකද යාලට කොළඹ ඉඳලා ට්‍රාන්ස්පෝර්ට් වැඩි නේ. ආ රයිට්. ඒ නුවර මධ්‍යම පළාත මාතලේ කිට්ටුව ඉන්න අය නුවර වෙහාස් එකට යවනවා. ඒ ඒ ඒ විශේෂ වරප්‍රසාදයක් ඒ කියන්නේ වෙහාස් තුනක් තියෙනවා අපේ ලංකාවේ. ඒක මේක ඩෝර් ටු ඩෝර් සර්විස් එක නෙමෙයි. මේක ඇවිල්ලා මෙබලංගේ මේක හැබැයි gift එකක් විදියට යවන්නත් පුළුවන්. ඒ කියන්නේ දැන් මෙහෙ වැඩ කරන කෙනෙක්ට ලංකාවේ ඉන්න කෙනෙක්ගේ නමට තමන්ගේ අම්මා තාත්තා නෑදෑයගේ නමට මේක යවන්න පුළුවන්. එතකොට එයා අපේ වෙහාස් එකට ඇවිල්ලා කස්ටම් වලින් බාණ්ඩ නිෂ්කාසනය කරගන්නවා. රයිට් එහෙනම් මේ වීඩියෝ එක බලන ඩුබායි වල සිටින සිතමිතුරන් සියලුම දෙනාටයි නෑදෑ සිතමිතුරන් සියලුම දෙනාට ඔයාලා දානව නම් මේ වගේ පොඩි පෙට්ටි දාන්න එපා මේ වගේ ලොකු පෙට්ටියක් දාන්න දාන්න අපිට දාන එකේ මේ ලොකු පෙට්ටියක් දාන්න මේ පණිවිඩය ඩුබායි වල වැඩ කරන සියලුම නෑදෑ හිතමිතුරන්ටයි UAE වල මට පැටලෙනවා ගොචි ඌවා හිතන්නේ ඩුබායි කියන රටක් කියලා ඒකයි මෙතන තියෙන ප්‍රශ්නේ අන්න ඒකයි වැඩේ තියෙන්නේ අපි ඔළුවට දාලා තින්නේ එහෙමනේ අන්න ඒකනේ ඔව් එහෙනම් UAE වල සිටින සියලුම නෑදෑ හිතමිතුරුනි මේ ඔබේ අවධානය පිණිසයි අපිට දානව නම් මේ වගේ ලොකු පෙට්ටියක් දාන්න කොහොමදනේ වහන වැහිල්ලා ගායේ අපිට ලංකාවේදී අරගන්න ටිකක් අමාරුම තමයි වහන එහෙම තමයි මේ අපේ යනවා වලින් ආරක්ෂාව දෙන්න බැරි වලින් ලංකාවේ ගිහලා මෙහෙම කඩලා හරි ගන්න බැරි යනේ අපිට ඔව් යන්නේක පරිස්සමෙන් යන්න එපේ එක මෙට්ටියකට යනවා ඉතින් වගේ නෝලා ගෞරවනේ මේ දැන් මේ අඩියටත් ගැහුවේ වගේම සෙට් එකක් උඩටත් ගැහුවේ වගේම සෙට් එකක් මේ ආයේ ගානවා කළුපෝවිලට යන්නේ දැන් මේක
දැන් ඉතින් කළු බෝ වලට නැගම් බලන් ඉන්න තියෙන්නේ. අපි ලංකාවට ගිහිල්ලා ඊට පස්සේ මේ කළු බෝ වලට නැගම් බලන් ඉන්න ඕන. මේ අපි ලංකාවට යන කලින් මේ කළු බෝ වලට ගිහිල්ලා තියෙන්නේ නැහැ. කොච්චර කලක් කාලයක් යනවද? සාමාන්‍යයෙන් ලෝඩින් එකේ ඉඳලා දවස් 21ක් වගේ ඒකවල අපි ගෙදරටම දෙනවා. දවස් 20 ඒ කියන්නේ උඩරිම දවස් 27කට කලින් ගෙදරට යනවා. මේක නැවේ යන්නේ දොරනේ? නැවේ යන්නේ. නැවේ යන්නේ. ඒ කියන්නේ සති 3ක් 4ක් උඩරිම ඇතුළත එනවනේ? 3ක් නේ. 3ක් නේ. ඒක නේ වරගෙනවා. ඒතර අයියලගේ මේ ප්ලේන් එකේ අරගෙන ඉවත් තියනවාද? එයා කාගොත් ගන්නවා. එයා කාගොත් ගන්නවා. ඒක මේ වගේ බොක්ස් එන්නේ අනිවාර්යෙන් නැවේ නේ? නැවේ. අපි ප්ලේන් එකේ යනවා මෙයා නැවේ යනවා. මේකට අපි නැවුණා කිමුද? ඒ පුලින් වට කරලා ඊට පස්සේ මේ වගේ කවර කරුත් වට කරනවා. පැක් කරලා ටේප් ගහලා කවරකුත් දාලා කවරට ටේප් දාලා දැන් ෆුල් සිකුව කරලා තියෙන්නේ නම් ගහලා අංග ගහලා දැන් මේක ලංකාවට යන්න විතරයි තියෙන්නේ දැන් ඉතින් අපිට ලංකාවෙදි කඩන්න තියෙන්නේ මේ ලංකාවෙදි අපිද මුලින්ම කඩන්නේ මේක නෑ නෑ මේක අතනම ව්‍යවසායයට ගියාම කස්ටම් එකෙන් නිෂ්කාසනය වෙනවා ඒක අපි ඉස්සරහා තමයි නිෂ්කාසනය වෙන්නේ ඔයාලා ඉස්සරහා අපි ඉස්සරහා ඒක නිසා කිසිම බඩුවක් අඩු වෙන්නේ නැහැ දැන් කට්ටිය කියනවා කස්ටම් එකෙන් බඩු ගන්නවා කියලා කස්ටම් එකෙන් ලංකාවේ බඩු ගන්නෙ නැහැ කස්ටම් එකෙන් බලන්නේ නීති අනුකූලද මේක නීති විරෝධී දේවල් තියනවද කියන එක විතරයි බලන්නේ දැනගන්න ඉපේ රකට මොනවද ඉන්නේ කියලා නේ ඒක කියන්නේ ඔයාලම ඊට පස්සේ ආයෙ පැක් කරනවද අපි එවලම එතනම එහෙම පෙන්නවා එතනම පැක් කරලා ඊට පස්සේ අපි එහෙම ගෙදරට එදාම මේ වගේම පැක් වෙනවා මේ විදිහටම පැක් කරනවා මේ විදිහටම නැවත ටේස්ට් කරලා අපි නැවත එදාම එතන අපි ගන්න දවසම කොළඹ නම් කොළඹ ඒරියා එකේ ගන්න දවසම බොරු ටික බෙදා දෙනවා එහෙනම් ඉතින් අවුලක් නැහැ නේ ඔයාලා ඉස්සරහම පැක් කරනවා නම් ආයෙසරයක් ඔයාලා ඉස්සරහම කඩලා බලලා එහෙනම් අපි ආයතනයක් ඉදිරියට ඇත්තටම අපිට ඕන මිනිස්සුන්ට හොඳ සේවයක් ලබා දෙන්න ඉතින් අපි ඉක්මනට බලන්නේ මේ බඩු එකක්වත් අඩු වෙන්නේ නැතුව ආරක්ෂිතව ඉක්මනින් ගෙදරට යවන එක තමයි අපේ උපරිම ජොබ් එක කරන්නේ එතකොට දැන් මේකට ටැක්ස් කියලා වෙනම කුත් ගාණක් වදින්නේ නැද්ද කස්ටම් එකේ? අපි කස්ටම් නිෂ්කාසන ගාස්තු සියලුම ගාස්තුත් එක්ක තමයි මේ ගාණ අපි දීලා තියෙන්නේ ගාම 170. අපි ඒ සියල්ල ගෙවනවා. ඒ කියන්නේ දැන් ඔයාලට අපි මෙතනින් දෙන මුදල ඇරෙන්න වෙන 75ක්වත් ගෙවන්න දෙයක් නැහැ. නෑ. දුබායි වලින් මේ බඩි බොක්ස් එකේ ගාම 170, ටීකට් බොක්ස් එකේ ගාම 208යි. ඒ ගාණ විතරයි ගෙවන්න තියෙන්නේ. ලංකාවෙන් රුපියලක්ක් ගෙවනවා අපි. නෑ නෑ දැන් සමහරක් වෙලාවට ලංකාවට බඩු ආවට පස්සේ වෙනම ටැක්ස් එකක් කියලා වෙනම ගාණක් ගන්නවා. ඔය වගේ එකකින් කතන්දර තියෙනවනේ මේක එහෙම සීන් යන්නේ නැහැ එහෙනම් ඉතින් ඔක්කොම දැන් හරි දැන් තියෙන්නේ මෙයාට පරිස්සමෙන් ලංකාවට එන්න ඕනා ඉතින් හරි පරිස්සමෙන් නැව නැගලනේ ඔව් බලන්නනේ නැවේ ඉන්නේ පැද්දි හරි එහෙනම් ඉතින් ලංකාවේ අපි ඉන්නවා මේක ඕපන් කරන්න බලාගෙන අපි අමාරුවෙන් උස්සගෙන ආපු බර දැන් අපි බාර දීලා තියෙන්නේ රෝයල් කාගෝ එකට දැන් අපිට බරක් නැහැ ඉතින් UAE වල ජොබ් කරන අයට ඒ වගේම UAE වල ට්‍රැවල් කරන අයට ලංකාවට මොන හරි යවන්න ඕන නම් ඔන්න රෝයල් කාගෝ එක තියෙනවා දැන් අපි පුළු පුළුවන් විස්තර ටිකක් මේකෙන් දුන්නා ඔයාලට මීටත් වඩා තව විස්තර දැනගන්න ඕන නම් අපි දාන්නම් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මේගොල්ලොන්ගේ ටෙලිෆෝන් නම්බර්ස් UAE නම්බර්ස් තියෙනවා ලංකාවේ නම්බර්ස් තියෙනවා මොකද හේතුව මේගොල්ලොන්ගේ ලංකාවේ ඔරුගොඩවත්තේ තව ඔෆිස් එකක් තියෙනවා ඉතින් ඔය ඕන නම්බර එකට කතා කරලා ඔයාලට ඕන කැමති විස්තරයක් අහලා සරල සිංහලෙන් තේරෙන දැනගන්න පුළුවන්. ඔව් ඉතින් WhatsApp කරලා වුණත් ඕන විස්තරයක් දැනගන්න පුළුවන්. ඕන අය කෝල් කරන්න නැත්නම් WhatsApp කරලා details දැනගන්න. ඉතුරු දේවල් දාන්න පල්ලෙහා comment section එකේ. ඒ වගේම මේ වගේ videos ටිකටම බලන්න subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. අදට ගිහිල්ලා එන්නම් ඊළඟ දවසේ තව vlog එකක් අරන් එන්නම්. හැමෝම පරිස්සමෙන් ඉන්න. ආතල් එකීමු. Bye Veva. මේ මෙයාගේ size එකට frame එකක් ගහගන්න බැරි වේද? වෙනම කස්ටමයිස් කරලා මොන හරි විශේෂ මොන හරි ඉල්ලුවත් ඇත්තටම ඒකට ගහලා දෙනවා ඔස්සේ හදලා දෙනවා ආවනේ දැක්කනේ